මේ දවස්වල හැමෝම වගේ හදන්න try කරන Ghibli art එකක් හදමුද? එහෙනම් ඔයා මුලින්ම මේ විදිහට ChatGPT app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහළින් අපිට ෆොටෝ අප්ලෝඩ් කරන්න අයිකන් එකක් තියෙනවා. එතන එක සැරයක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝස්, කැමරා, ෆයිල්ස් කියලා තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ෆොටෝස් කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ගැලරි එකේ තියෙන ෆොටෝස් ඔක්කොම ටික පෙන්නනවා. ඉතින් එතනින් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගෙන ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පහළින් ප්‍රොම්ප්ට් එක දෙන්න තියෙනවා. ඉතින් ප්‍රොම්ප්ට් එක විදිහට ඔයාලට ටයිප් කරන්න තියෙන්නේ Ghibli art කියලා විතරයි. ඉතින් Ghibli art කියලා ටයිප් කරලා ඔයාලට පුළුවන් ඊට එහා පැත්තෙන් තියෙන සුදු පාට බටන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් අප් ඇරෝ එකක් එක්ක. එතන ඒ බටන් එක උඩ එක සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ Ghibli art එක ජෙනරේට් වෙනවා. ඉතින් ඔයාලගේ ජෙනරේට් වුණු Ghibli art එක ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ Ghibli art එක වීඩියෝ එකක් කරගන්න කැමතිද? එහෙනම් ඔයාලා මෙන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොයාගන්න පුළුවන් ලේසියෙන්ම බයෝ එකේ තියෙන ලින්ක් එක ටච් කරලා D9 Tech YouTube channel එකට ආවොත් ඔයාලට මේ වීඩියෝ එක හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේ වීඩියෝ එකේ මම කියලා දෙනවා ඔයාගේ ෆොටෝ එකක් කොහොමද Ghibli art එකක් කරගන්නේ, ඊට පස්සේ Ghibli art එක කොහොමද ලේසියෙන්ම වීඩියෝ එකක් කරගන්නේ කියලත් ඔයාලට කියලා දෙනවා පැහැදිලිවම. ඉතින් ඒක නිසා ඒ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න D9 Tech Show follow කරලා තියාගන්න. ඉතින් ලොං කන්ටෙන්ට්ස් වලට ඔයා කැමති නම් ඔයාට පුළුවන් D9 Tech Show YouTube channel එක subscribe කරන්න.